මොකද වෙන්නේ මචන්ලා මේ දවස්වල සෝෂල් මීඩියා වල වගේම හැම තැනම අටමස්ථානාධිපති තනතුර ගැන ලොකු කතාවක් යනවා ඔයාලා දකින්න ඇති. ඉතින් ඇත්තටම කවුද මේ අටමස්ථානාධිපති කියන්නේ? ඇයි මේ තනතුර ලංකාවේ බෞද්ධ ශාසනයට මෙච්චරම වැදගත් වෙන්නේ? ගොඩක් අය හිතාගෙන ඉන්නේ මේක නිකන් තනතුරක් විතරයි කියලා. හැබැයි මචං මේ තනතුරට නීතියෙන්ම වගේම සම්ප්‍රදායෙන්ුත් ලැබිලා තියෙන පට්ට පවර්ස් ටිකක් තියෙනවා. අද වීඩියෝ එකෙන් මම ඒ ගැන කරුණු 10ක් ඔයාලට කියලා දෙන්නම්. එහෙනම් මචන්ලා වීඩියෝ එකට ලයික් එකක් දාගෙනම අපි යන් වීඩියෝ එකට. අංක 1 අටමස්ථානයේ පූර්ණ භාරකාරීත්වය. පළවෙනි කරුණ තමයි මචං අනුරාධපුර පූජා නගරයේ තියෙන පූජනීයම ස්ථාන 8ක් මේ තනතුර යටතට අයිති වෙනවා. ශ්‍රී මහා බෝධිය, රුවන්වැලි සෑය, තූපාරාමය වගේ මේ හැම පූජනීය ස්ථානයකම ප්‍රධාන භාරකරු වෙන්නේ අටමස්ථානාධිපති හිමියන්ම තමයි. අංක 2 නීතිමය පිළිගැනීම. දෙවනි දේ තමයි මේක නිකන් හාමුදුරුවරු පත් කරගන්න තනතුරක් විතරක් නෙවෙයි. 1931 අංක 19 දරන විහාර දේවාලගම් පනත යටතේ මේ තනතුරට නීත්‍යානුකූල පිළිගැනීමක් ලැබිලා තියෙනවා. ඒ කියන්නේ මේක රාජ්‍ය මට්ටමින් පිළිගන්න සුවිශේෂී තනතුරක්. අංක 3 අටමස්ථාන කාරක සභාවේ සභාපතිත්වය. තුන්වෙනි එක තමයි අටමස්ථානයේ පාලන කටයුතු සිද්ධ කරන්නේ විශේෂ කාරක සභාවකින්. මේ සභාවේ සභාපතිත්වයේ දරන්නේ අටමස්ථානාධිපති හිමියා. ඒ කියන්නේ අටමස්ථානයේ ඕනෑම පාලනමය තීරණයක් ගැනීමේ අවසාන බලය තියෙන්නේ උන්වහන්සේටයි. අංක 4 විහාරාධිපතිවරුන් පත් කිරීමේ බලය. හතරවෙනි කරුණ තමයි මචං අනුරාධපුරයේ තියෙන අනෙකුත් විහාරස්ථාන සඳහා විහාරාධිපති හිමියන් පත් කිරීමේදී අටමස්ථානාධිපති හිමියන්ට පට්ට පවර් එකක් තියෙනවා. උන්වහන්සේගේ අනුමැතිය නැතුව මේ තනතුර වලට පත් වෙන්න ලොකු අමාරුවක් තියෙනවා. අංක 5 පූජා භූමි පාලනය. පස්වෙනි එක තමයි අටමස්ථානයට අයිති පූජා භූමිය ඇතුළේ සිද්ධ වෙන ඕනෑම ඉදිකිරීමක් ප්‍රතිසංස්කරණයක් ගැන තීරණ ගන්න උන්වහන්සේ. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව වුණත් මේ වැඩ කරද්දී අටමස්ථානාධිපති හිමියන් එක්ක සාකච්ඡා කරන්න ඕනේ. අංක 6 දීපල සහ ආදායම් කළමනාකරණය. 6 වෙනි කරුණ තමයි මචං අටමස්ථානයේ සතු සුවිශාල ඉඩකඩම් සහ බැතිමතුන්ගෙන් ලැබෙන ආදායම් කළමනාකරණය කරණී බලය. මේ දීපල වල නඩත්තු කටයුතු සහ සංවර්ධන කටයුතු ගැන සම්පූර්ණ තීරණ ගන්න උන්වහන්සේ තමයි. අංක 7 රාජ්‍ය මට්ටමින් ප්‍රදේශකත්වය. 7 වෙනි එක තමයි ලංකාවේ පත්වන ඕනෑම රජයකට ආගමික සහ සමාජීය කරුණු ගැන උපදෙස් දෙනී බලය. ජනාධිපතිවරයෙක් වුණත් පත් වුණාම ශ්‍රී මහා බෝධිය වැඳලා ආශිර්වාද ලබා ගන්නෙද්දී උපදෙස් දෙන්නේ අටමස්ථානාධිපති හිමියා. අංක 8 සංස්කෘතික භාරකාරීත්වය. 8 වෙනි කරුණ ශ්‍රී මහා බෝධිය වැනි ලෝක බෞද්ධ උරුමයන්ගේ ආරක්ෂාව සහ වත්පිළිවෙත් පවත්වාගෙන යාම. මේවා පරම්පරා ගානක් තිස්සේ රැකගෙන ඉන්න එක උන්වහන්සේගේ ප්‍රධානම වගකීමක්. මචන්ලා පුංචි මතක් කිරීමක්. ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්නත් අමතක කරන්න එපා. නවවන එක තමයි මචං රාජ්‍ය උත්සවවලදී උන්වහන්සේට ලැබෙන ගෞරවය. මහානායක හිමිවරුන්ට ලැබෙන මට්ටමේම ප්‍රමුඛතාවයක් සහ ගෞරවයක් ඕනෑම රාජ්‍ය උත්සවයකදී අටමස්ථානාධිපති හිමියන්ට හිමි වෙනවා. අංක 10 ශාසනික විනය පාලනය. අන්තිම එක තමයි මචං අටමස්ථානයේ ඇතුලේ වසන අනිකුත් භික්ෂූන් වහන්සේලාගේ විනය සහ වත්පිළිවෙත් සොයා බැලීමේ බලය. ශාසනික ගෞරවය ආරක්ෂා කරගන්න ඕනෑම තීන්දුවක් ගන්න උන්වහන්සේට බලය තියෙනවා. ඉතින් මචන්ලා අද වීඩියෝ එකකින් ඔයාලා අටමස්ථානාධිපති තනතුරේ තියෙන ඇත්තම පවර්ස් ගැන දැනගන්න ඇති කියලා මං හිතනවා. මේ ගැන ඔයාලාගේ අදහසත් පල්ලෙහායින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක වටිනවා නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරපන්. තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම කරපන්. එහෙනම් මචං ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.